යාලුවනේ කොහොමද සාදරයෙන් පිළිගන්න අපේ වර්ල්ඩ් ගවස් YouTube channel එකට. ඉතින් යාළුවනේ අද මේ වීඩියෝෙන් අපි බලන්න යන්නේ ශ්‍රී ලංකාවේ අදටත් පවතින කුල භේදය ගැන තමයි අද වීඩියෝෙන් අපි කතා කිරීමට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් රටක් ඇතුලේ පවතින විශාලම භේදයක් විදියට මේ කුල භේදය හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ කුල භේදය ගොඩක්ම පවතින ඉන්දියාව තුළ. ඉතින් යම් ආකාරයකට ලංකාවෙත් මේ කුල භේදය පවතිනවා. ඉතින් ලංකාවට මේ කුල භේදය කොහොමද ආවේ? මේ වගේ තේරුම මොකක්ද? ඉතින් ඒ පිළිබඳව තමයි අද වීඩියෝෙන් අපි කතා කිරීමට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් යාළුවනේ වීඩියෝ හොඳ නම් වීඩියෝ ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලත් වර්ල්ඩ් ගවස් සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් දැන් අපි සබ්ස්ක්‍රයිබ් කරලා අපි හා එක්වන්න කියන එකම වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එක බලන්න. ඉතින් අපි ඉස්සෙල්ලාම කතා කරන්නේ සලාගම කුලය ගැනයි. ඉතින් මේ කුලයට අයත් වුණේ කුරුඳු ආශ්‍රිතව කර්මාන්ත කරන පිරිස්. අතීතයේදී ඉතාමත් ධනවත් කුලයක් විදියට තමයි මේ කුලය හඳුන්වලා තිබෙන්නේ. ඉතින් අපි ඊගාවට කතා කරන්නේ රදල කුලය ගැන. සාමාන්‍යයෙන් ලංකාවේ ගොඩක් අය කැමති මේ කුලය කෙනෙක් කියලා කියන්න. ඉතින් මේ රදල කුලය නිර්මාණය වෙලා තිබෙන්නේ රජ කුලයට අයත් කෙනෙකු සහ ගොවිගම කුලයට අයත් කාන්තාවක් දාව උපත ලද පිරිස් කියලා තමයි අදටත් හැඳින්වෙන්නේ. ඉතින් රාජකීය ලේ දරුවා කියලා තමයි මේ රදල කියන එකේ තේරුම වෙන්නේ. බොහොමයක් වෙලාවට රාජකීය තරඳුරු රාජ්‍ය පරිපාලන කටයුතු වගේම සමාජයේ ඉහළ තැන්වල ඉන්න පිරිසක් විදියට තමයි මේ රදල කුලය අතීතයේ ඉඳලම හඳුන්වලා තිබෙන්නේ. ඉතින් මේ සංකල්පය තිබිලා තියෙන්නේ රජ කාලයේ තුලදී. ඉතින් වර්තමානයේ වෙනකොට මේ කුල භේදය ගණන් ගන්නේ නැහැ. රටේ උසස් තැන්වල බොහෝ වෙලාවට ඉන්නේ බුද්ධිමත් අය තමයි. හැබැයි බොහෝ දෙනෙක් විශ්වාස කරනවා දේශපාලනට අයත් අය මේ රදල කුලයේ අය කියලා. ඉතින් අපි ඊගවට කතා කරන්නේ බද්ගම කුලය ගැනයි. ඉතින් මේ කුලයට අයත් කියලා විශ්වාස කරන්නේ පතල් කර්මාන්තයේ නියලුණු මිනිසුන් විදිහට. ඉතින් අතීතයේදී මේ කුලය ගොඩක් වංශවත් කුලයක් විදිහට හඳුන්වලා තිබෙනවා. හැබැයි මහනුවර යුගයේ එනකොට මේ කුලය යම්කිසි ආකාරයකට ගොඩක් පහත් කුලයක් විදිහට මේ කුලය හඳුන්වලා තිබෙනවා. ඉතින් අපි ඊගාවට කතා කරන්නේ ගොවිගම කුලය ගැනයි. අතීතයේ ඉඳලම බෝග වගාවට එහෙම නැත්තම් ගොවිතැන්වල යෙදුණු පිරිස් මේ ගොවිගම කුලයට අයත් බව සඳහන් වෙනවා. ඉතින් කුලයන් ගැන විශ්වාස කරන බොහෝ දෙනෙක් කියන විදිහට ලංකාවේ ජනතාවගෙන් බොහෝ දෙනෙක් අයත් වෙන්නේ මේ ගොවිගම කුලයටයි. ඉතින් අපි ඊගාවට කතා කරන්නේ කරාව කුලය ගැනයි. ඉතින් මේ කුලයට අයත් වෙලා තිබෙන්නේ අතීතයේදී රජමාලිගයට ලුණු සහ මස් මාංශ සපයපු මිනිස්. ඉතින් දීවර කර්මාන්තයේ යෙදුණු මිනිසුන් මේ කරාව කුලයට අයත් කියලා තමයි සඳහන් වෙන්නේ. ඉතින් අදටත් බොහෝ මිනිසුන් විශ්වාස කරන්නේ මුහුදුබඩ ප්‍රදේශවල මිනිසුන් මේ කරාව කුලයට අයත් බවයි. ඉතින් අපි ඊගවට කතා කරන්නේ රදා කුලය ගැන. ඉතින් අතීතයේදී රජමාලිගාවේ රෙදි සේදීම සහ පිරිසුදු කිරීම වල කටයුතු කරපු මිනිසුන් මේ කුලයට අයත් කියලා සඳහන් වෙනවා. ඉතින් අපි ඊගවට කතා කරන්නේ නැගතේ කුලය ගැනයි. නැගත් සාත්‍රයට සම්බන්ධ වෙච්ච මිනිසුන් මේ කුලයට අයත් කියලා තමයි සඳහන් වෙන්නේ. ඉතින් අදටත් ජ්‍යොතිෂයට සම්බන්ධ මිනිසුන් මේ කුලයට අයත් කියලා විශ්වාස කරනවා. ඉතින් අපි ඊගවට කතා කරන්නේ රොඩි කුලය ගැන. ඉතින් මේ රොඩි කුලයට අය මිනිසුන් ලෙස සැලකුවේ සිංගමන් යදිමින් පුලී වැඩි කරගෙන සිටපු මිනිසුන් විදියටයි. ඉතින් අතීත විශ්වාසයන් වලට අනුව පරාක්‍රම බහු රජුගේ දියණිය වුණු රත්නවල්ලි කුමරිය රජුගේ නිරපීමෙන් පසුව මේ කුලය ආරම්භ වුණා කියලා විශ්වාස කරනවා. ඉතින් ඔයාලා අහලා තියෙනවද ගුබ්බෑම කියන වචනය? ඉතින් මේ ගුබ්බෑම කියන වචනය අතීතයේදී යොදාගෙන තිබෙන්නේ මේ රොඩි කුලයේ මිනිසුන් ජීවත් වුණු නිවාස හඳුන්වන්නයි. ඉතින් මේ රොඩි කුලයේ බොහෝ දෙනෙක් අතීතයේ ඉඳලම යන්ත්‍රමන්ත ගුරුකම් වලට ගොඩක් දක්ෂයි කියලා හැඳින්වෙනවා. ඉතින් අදටත් ලංකාවේ සමහරක් මිනිසුන් මේ කුල භේදය විශ්වාස කරනවා. ඉතින් අවුරුදු 60ක් 80ක් වගේ පොඩි කාලයක් තමයි මිනිස්සෙක් ජීවත් වෙන්නේ. ඉතින් මේ ජීවත් වෙන පොඩි කාලේ මේ වගේ හනමිටි අදහස් තියාගෙන මොකටද මිනිසුන් ජීවත් වෙන්නේ? ඉතින් මේ ඉන්න තියෙන ටික කාලේ පුළුවන් තරම් පින්දහම් කරමින් ජීවත් වෙන්න කියලා වර්ල්ඩ් ගවස් එක අපි ඔයාලට මතක් කරනවා. ඉතින් මේ පිළිබඳව ඔයාලා මොකද හිතන්නේ? ඔයාලා හිතන දේ පහින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් වීඩියෝ ලයික් එකක් දාලා තවත් කෙනෙකුට පෙන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා තමත් වර්ල්ඩ් ගවස් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම අපි සබ්ස්ක්‍රයිබ් කරලා ඒ වගේම ඊට අපදින් තිබෙන නොටිෆිකේෂන් බටන් එක ක්ලික් කරලා අපි එක්වන්න කියන ගම channel එක අදට ගිහින් එන්නම්. ඔබට සුබම සුබ දවසක්.